අපි දැන් කවුරුත් දන්න දෙයක් තමයි අපි සාමාන්‍ය ප්ලෑන් එකක් අඳගත්තාම මේ ප්ලෑන් එකේ නිවසට අදාළ පඩිපෙළේ ඩීටේල්ස් නැහැ. එහෙම නැතුව අපි කොහොමද පඩිපෙළක් හරියට ඩිසයින් කරගන්නේ? ඒක ඇත්තටම කියන නිවෙස් හිමියට ඒ වගේම බාසුන්නහට සාමාන්‍ය හෝ ගණිත හැකියාවක් තියෙනවා නම් පුළුවන් ඉතා ඉක්මනින් ඒකට නිවැරදි ප්ලෑන් එකක් හදන්න. එහෙම ප්ලෑන් එකක් අඳගෙන මේ වැඩේ කරොත් ඔය පඩිවල තියෙන විෂමතා අනිකුත් දුර්වලතා සියලුම දේවල් නැති කරගෙන හොඳ පඩිපෙළක් නිර්මාණය කරගන්න පුළුවන්. දැන් මම ඔයගලන්ට ඉතාමත් කෙටියෙන් කියලා දෙනවා පඩිපෙළක් නිර්මාණය කරගන්න කලින් කොහොමද සුදුසු ප්ලෑන් එකක් අඳගන්න කියලා. එතකොට දැන් අපි ගමු අඩි 11ක උස ස්ලැබ් එකකට කොහොමද ප්ලෑන් එකක් අඳින්නේ කියලා. එතකොට අඩි 11ක් කියන්නේ අඟල් වලින් ගත්තොත් අඟල් 132ක්. අපි පඩියක උස ගන්න අඟල් 6ක් විදියට පළල ගන්නවා අඟල් 12ක් විදියට. අරගෙන දැන් අපි ඉස්සෙල්ලාම බලනවා උස අතර පඩි කීයක් එනවද කියලා. එතකොට 132 බෙදනවා අපි පඩියක උසෙන්. එතකොට පඩි 22ක් එනවා. මේ උස පැත්තට අඟල් 6 ගානේ මාක් කරගෙන යන්න. මේ පැත්තට අඩිය ගානේ අඟල් 12 ගානේ මාක් කරගෙන යන්න පුළුවන්. එතකොට ඒක මේ ස්කේල් එකට අනුව කරන්න ඕනේ. මම මෙතෙන් අරන් තියෙන්නේ නූලකින් අඟලක් තමයි මම අරන් තියෙන්නේ. එතකොට මෙතන අඟල් 6ක් කියලා කියන්නේ නූල් 6ක්. ඒ වගේ මේ විදිහට මම නූල් 6 ගානේ මේක මාක් කරන් තියෙනවා. මේ පැත්තේ නූලකින් අඟලක් කියන්නේ මේ පැත්ත අඟල් 12ක් කියන්නේ මෙතන නූල් 12ක් තියෙනවා. අඟල් වලින් කියනවා අඟල් එකමාරක් තියෙනවා. දැන් කොහොමද අපි ඉතා ඉක්මනින් මේ ඩ්‍රෝවින් එක හදගන්නේ? මෙතනදී මේ උස හැඩියට දෙන්නේ උස පැත්තේ මෙන්න මේ ප්‍රමාණය දෙන්නේ අපි ගන්න පඩියේ උස. මේ පැත්තට ඇඳෙන්නේ පඩියේ දිග. ඒක දැන් මම මෙතෙන්දී අඟල් 6යි අඟල් 12යි කියලා අරන් තියෙන්නේ. ඔයගොල්ලන්ට මේක අඟල් 5මාර උස වෙන්න පුළුවන්, 11 පල්ල වෙන්න පුළුවන්. ඒ ඉන්නේ ආකාරයට ඒ තමන් ගන්න වෙන දුර ප්‍රමාණ වල හැටියට මේ කොටුව ගහ. හරි. මම දැන් කිව්වනේ මේක ඕන කෙනෙකුට ඇඳ ගන්න පුළුවන් සරලම ක්‍රමයක් කියලා. දැන් ඇත්තටම පඩිපෙළ ඇඳලා ඉවරයි වගේ. මම බලන්න දැන් කොහොමද අපි ඉදිරි ටික කරන්න කියලා. දැන් මෙතන තියෙනවා පඩි 22ක්. අපි දැන් පඩි 22 නැගගෙන යන්න මෙන්න මේ විදියට. 1 2 3 දැන් අපිට තියෙන්නේ අපි පඩි ටික නැගලා ඉවරයි. මෙන්න මේ විදියට මේක මකාගෙන යන්න. හරි. දැන් අපේ පඩිපෙළ නිර්මාණය කරලා අපි ඉවරයි. දැන් අපිට පුළුවන් මේකේ පඩිපෙළේ කොන්ක්‍රීට් එකේ ඝනකම ඇඳ ගන්න. මේක අපි අරන් තියෙන්නේ නූලකින් අඟලක් පෙන්නන්න. අපි කොන්ක්‍රීට් එකේ ඝනකම අඟල් 5ක් කියලා ගත්තොත් ඝනකම ගන්නවා අඟල් 5ක් කියලා. අපි මෙතනින් ඒ කියන්නේ නූල් 5ක් මාක් කර ගන්නවා පල්ලෙහාට. ඔන්න දැන් අපි පඩිපෙළ නියම පරිමාණයට අනුව හඳගෙන ඉවරයි. දැන් මෙතනදී අපි ගත්තේ පඩියක උස අඟල් 6යි දිග අත අඟල් 12යි කියලා. මොන නියමිත පරිමාණයට නියමිත උසවල සහිතව මේ පඩිපෙළ අපිට හෙලා තියෙනවා. දැන් ඕගොල්ලන්ට මෙතෙන්දී මේ 132 මීටර වැඩි වෙනස් අගයක් වෙන්න පුළුවන්. එතකොට මේක පඩිය උසෙන් 6න් බෙදලා 6න් බෙදලා යම් කිසි ශේෂයක් ඉතුරු වෙනවා නම් ඒ ශේෂය ආපහු බෙදලා එතකොට ඕගොල්ලන්ට එන්න පුළුවන් 6යි කාලක් 6යි 93ක් එහෙම නැත්නම් 5යි 3 කාලක් වගේ මේ උස එන්න පුළුවන්. එතකොට ඔයාලා මේ කොටු ටික ගහ ගන්නකොට මේ උස ගන්න 6යි 3 කාලෙට. මේ උස අඟල් 12ට ගන්න පුළුවන් නම් පඩිපෙළ. එහෙමයි පළල එහෙම නැත්නම් අඟල් 11ට ගන්නවා නම් 11ට මේ ටික ගහ. ඒ කොටු ටික ගහන අන්තිමට මෙන්න මේ ආකාරයට ඉදිරි ටික මකලා දාලා ඔයගලන්ට පුළුවන් මේක ඩ්‍රෝවිං ෂීට් එකක් කරනවා නම් මේ කොටු ටික පැන්සලකින් ගහ ගන්න. ගහලා ඊට පස්සේ මේ ටික ආපහු පෑන් එකකින් හයිලයිට් කරගෙන මේ ටික මකලා දානවා. එතකොට ඔයගලන්ට මේ වගේ නියම පරිමාණයට ඇඳුන ඩ්‍රෝවිං එකක් එනවා. දැන් ඔයගලන්ට පේනවා මෙතන උස කීයද කියලා. 1 2 3 4 5 6 7 8 9 10 11. මෙතන උස මෙන්න මෙතෙන්ට උස අඟල් 66යි. එතන මේක අපි ගත්තේ අඟල් 5යි කියලා. මෙන්න මෙතෙන්ට උස වෙනවා 61ක්. දැන් අපිට සැරලිම ගහනකොට ගහන්න මෙතන අඟල් 61 තියලා ගහ ගන්න පුළුවන්. ඒ වගේම තමයි පඩිපෙළක ඩ්‍රෝවින් එකක් ඇඳලා ඩ්‍රෝවින් එක ඇඳීමෙන් පසු ලබා ගන්න ඕන ලක්ෂ්‍යය තමයි මෙන්න මේක. හරියටම. දැන් අපිට පුළුවන් අපි මේක පරිමාණයකට ඇඳෙ හින්දා මෙතනින් රූල තියලා බලන්න පුළුවන් මෙතන කොච්චරක් තියෙනවද කියලා. මේ කෙළවරට තියෙනවා 36යි භාගයක් තියෙනවා.
නූල් 36 භාගයක් කියන්නේ අඟල් 36 භාගයක්. ඒ කියන්නේ මෙන්න මෙතෙන්ට තියෙනවා අඟල් 36 භාගයක්. මෙන්න මේ දුර ප්‍රමාණයක පල්ලෙහාට එනකොට මෙන්න මෙතෙන්ට අපි මෙතනින්ම ගමු. මෙන්න මේ දුර 36යි භාගයයි අඟල්. එතකොට මෙතන මෙතෙන් සම්පූර්ණ දුර 14ක් තියෙනවා. 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 14යි කියන්නේ 12 14 168ක් තියෙනවා අඟල්. ඒකෙන් අපි අඩු කරන්න ඕනේ 36යි භාගය. අඩු කරාම භාගයයි 1යි ඔන්න විදිහට අඟල් 131යි භාගයක් එනවා. ඒ කියන්නේ මෙන්න මේ පඩිපෙළ පටන් ගන්න තැන ඉඳන් මෙන්න මේ ලක්ෂයට තියෙන දුර අඟල් 131යි භාගයයි. ඒ වගේ තමයි මෙන්න මෙතන ඉඳන් මෙතෙන්ට තියෙන දුර. මේ ආරම්භක ලක්ෂයේ ඉඳන් මෙතෙන් තියෙන දුර අපි මෙල්ල ගත්තොත් අපිට තියෙනවා නූල් 11ක්. නූල් 11ක් කියන්නේ අඟල් වලින් ගත්තොත් 11යි. දැන් ඒතර අපිට පුළුවන් මේ පඩිපෙළට අදාළ සැටලිම මේ දුරවල් වලින් අරගෙන හරියට ගහලා මේ පඩිපෙළ හරිම ආකාරයෙන් නිර්මාණය කරගන්න. ඊළඟ වීඩියෝ එකේදී මම ඔයගලන්ට කියන්න කොහොමද මේකට අනුව සැටලිම ගහගන්න කියලා. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. දැන් ඔයගලන්ට පුළුවන් ඔයගලගේ ප්ලෑන් එකේ පඩිපෙළට අදාළ ප්ලෑන් එකක් නැති වුණත් ඒ අදාළ ඩීටේල්ස් නැති වුණත් බාසුන්නහට උවමනා විදියට මේ පඩිපෙළ ඉදි කරන් දෙන්න නැතුව මේ සම්මත දිගපළවල් තියාගෙන ජීවිත කාලෙම ඔයගලන්ට නගින්න තියෙන පඩිපෙළ කිසිම අපහසුයක් නැතුව නැග ගන්න පුළුවන් වෙන විදියට පඩිපෙළ නිර්මාණය කරගන්න. බාසුන්නහ ඇවිල්ලා එයාට අවශ්‍ය විදියට මේ පඩිපෙළ නිර්මාණය කරනවා නම් ඔයගලන්ට පුළුවන් මෙන්න මේ දිගපළවල් මේ පඩිපෙළේ තියෙනවද කියලා බලන්න. කොන්ක්‍රීට් එක දාන්න කලින් බලන්න ඕනේ. ඒ වගේම තමයි සැටලිම ගැව්වට පස්සේ කතා කරන්නේ සැටලිම ගහන්න කලින් බාසුන්නහත් එක්ක කතා කරන්න. එයාට කතා කරනකොට ඔයාලට තේරෙයි මේ දැනුම ඒගොල්ලන්ට තියෙනවද කියලා. තියෙන කෙනෙක් නම් ප්‍රශ්නයක් නැහැ. නැති කෙනෙක් නම් මේ දැනුම ඒගොල්ලන්ට දීලා හරි ඔයාගේ නිවසේ වැඩේ ඔයා හරියට කරගන්න. එහෙනම් මම හිතනවා මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඒක නිසා මේ වීඩියෝ එක ඔයාගේ යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. ඒ වගේම තමයි මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම තමයි පහලින් තියෙන bell icon එකත් click කරන්න. එතකොට මම මේ වගේ වටිනා වීඩියෝ එකක් upload කරපු ගමන්ම ඕගලන්ට බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මීට අමතරව පඩිපෙළවල සම්බන්ධව ඕගලන්ට තියෙන ඕන ප්‍රශ්නයක් මගේ වීඩියෝට යටින් කමෙන්ට් එකක් ඉදිරියට යොමු කරන්න. මම ඔයාලගේ සෑම ප්‍රශ්නයකටම උත්තර දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම තමයි ඔයාගේ නිවසේ පඩිපෙළක් ඉදි කරන තැන මොනවා හෝ ප්‍රශ්නයක් තියෙනවා නම් දැනට ස්ලැබ් එක දාලා තියෙනවා නම් එහෙම නැත්නම් පඩිපෙළ තියෙන ඉදි කිරීමට යෝජිත තැන ඉඩ මදි නම් ඒ අවශ්‍ය විදිහට කොහොමද පඩිපෙළ ඉදි කරගන්නේ කියලා ඩ්‍රෝවින් එකක් එක්ක මම ඔයගලන්ට කියලා දෙන්නම්. ඒ වගේ තමන්ගේ පඩිපෙළට හරියාකාරව ඩ්‍රෝවින් එකක් ඇඳගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මට කතා කරන්න. එහෙනම් මේ වගේම තවත් හොඳ වීඩියෝ එකක් බලාපොරොත්තු වෙන්න අද නවතින්න. ඔබට සුබ දවසක්.